සුබ දවසක් වේවා සියලු දෙනාටම. අද අපි ගෙනාව ඔයගලන්ට නවීන තාක්ෂණයෙන් යුත් ඉතා අනර්ග කොණ්ඩේ කපන මැෂින් එකක්. සැලුන් වල අය නම් මේක දැක්ක ගමන් දන්නවා. ඩිජිටල් මීටරයක් තියෙනවා. ඔයගලන්ට බැටරි ලෙවල් එක පෙන්වන්න. කෝඩ්ලස් කියන ඔප්ෂන් දෙකම ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. මිලි ඇම්පියර් 2000ක හොඳ ලිතියම් අයන් බැටරියක්. එතකොට ප්‍රොෆෙෂනල් බ්ලේඩ් එකක්, හොඳ ස්ටේන්ලස් ස්ටීල් බ්ලේඩ් එකක් තමයි මේකට තියෙන්නේ. ඉතින් අපි මේක අන්බොක්ස් කරලා බලමු මේකේ විශේෂාංග. ඔබට පේනවා ඇති මේ බොක්ස් එකෙන්ම ඉතාමත් මනා නිමාවක් මේකට එකතු කරලා තිබෙනවා. මේ තියෙන්නේ මැෂින් එක. ඔබට පේනවා ඇති ඉතාමත් දැකුම් කළු පෙනුමක් ඔබට තියෙනවා. මේ මැෂින් එක ඔන් කරපුවම ඔබට දිස් වෙන විදිය බැටරි ලෙවල් එක ඔබට පෙන්නනවා. මේක ඔබට සීරු මාරු කරගන්න පුළුවන් බ්ලේඩ් එක. ඉතින් අපි ඉක්මනින් බලමු මේකට අවශ්‍ය මේ තමයි මේකත් එක්ක ඔබට ලැබෙන කැටලොග් එක. ඒ වගේම තමයි ඔබට ලැබෙනවා මේ ඇටැච්මන්ට් කොම් කෑලි 6ක්. මේකේ විශේෂත්වය තමයි මේකේ තියෙනවා 1.5 කියන මිලිමීටර එකේ ඇටැච්මන්ට් කොම් එක. ඉතින් මේක හරි වටිනවා සැලුන් වැඩවලට. ඒ වගේම මිලිමීටර 3, මිලිමීටර 4.5, මිලිමීටර 13, මිලිමීටර 6, මිලිමීටර 10 කියන කෑලි 6කින් සමන්විතයි ඔයගොල්ලන්ට මේ මැෂින් එකත් එක්ක ලැබෙනවා. ඉතින් හොඳ දිග වයර් එකක් තිබෙනවා. ඔබට මේ දිස් වෙනවා ඇති. ඔබට USB එකක් පාවිච්චි කරලා ඉතාමත් දිග වයර් එකක් ඔබට චාර්ජරයට ගහගෙන හෝ රීචාර්ජබල් කරලා ඔබට යූස් කරන්න පුළුවන්. ඔයිල් බොටල් එක, බ්‍රෂ් එක තියෙනවා. ඒ වගේම තමයි ඔබට ලැබෙනවා පනාවක් මේ සමග. ඉතින් ඔබට පුළුවන් මේ මැෂින් එක අපින් මිලදී ගන්න. ඉතින් සැලුන් වල අය නම් ගොඩක් මිලදී ගන්න මැෂින් එකක්. දිගු කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. මේ හොඳ මිලක් තමයි අපි මේකට දාලා තියෙන්නේ. ඉතින් ඔබට පුළුවන් description box එකේ තියෙනවා වැඩි විස්තර. අපිට දුරකථන නම්තුනක් දෙන්න, WhatsApp පණිවිඩයක් දෙන්න. ඉතින් VGR 200 V282 කියන මැෂින් එක ගැන තමයි ඔබට අපි මේ අද දවසේ ගෙනාවේ. ඉතාමත් නවීන තාක්ෂණයෙන් යුතු මැෂින් එකක්. ඉතින් සියලු දෙනාට බොහොම ස්තුතියි. සුබ දවසක්. ඔබටත් මෙය ඇනවම් කිරීමට අවශ්‍යද? එසේනම් තිරයේ දිස්වන අංකයට අමතන්න. වැඩ විස්තර සඳහා පහත දක්වන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එක වෙත පිවිසන්න.